වසංගත රෝග බියෙන් ලෝමතැතිගෙන ඇති මොහොතක ඔබට ඇති එකම පිළිසරණ තෙරුවන් ගුණ සිහි කිරීමම පමණයි. අද දීශකයන්න් වහන්සේ අපරිමිත සම්බුදු ගුණ සුවඳින් ලක්ෂ සංඛ්‍යාත සදහවත් සිත් නිවන් සංසාලෝ ත්‍රිපිටකාචාර්ය රාජකීය පඬිත අතිපූජනීය බලන්ගොඩ රාග සාමීන් වහන්සේ අවසරයි අපේ හාමුදුරුවනේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගත්තන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සංඝ මොක්ඛදම් ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා කුලුනු මෙන් සත වෙත පතල නන සව්පදරුත හෙලිකල ලොවට සෙත නිතර නමදිම් මුනිඳු සරණත ලංකර සසරහිම් දුරුකර කෙලෙස් බියගිම් සිදු කළ යුතු උතුම් වඳිම් නවලොවුතුරා සදහම් කිසි කෙනෙකුන් පමණ නොකලැකි ගුණැති අපමන සතහට පිළිසරණ වඳිම් අදරින් අරි සංගගන සාධු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස චන්දෝ යථා විගත වලාහකේ නභේ විරෝචති වීත මලෝව භානුමා ඒවම්පි අංගී රස ත්වං මහාමුනි අතිරෝචසි යසසා සම්බලෝකන්තීති සෑම සෙනසුරාදා දිනකම උදෑසන 8ට ලක්හඬ ධර්මදේශනාව ශ්‍රවණය කරන්නට සූදානම් වන සියලු දෙනාටම තෙරුවන් සරණයි. සිත පහදවාගෙන තැන්පත් වෙලා මේ උතුම් බණ කථාවට සවන් දෙමු. බුදුරජාණන් වහන්සේගේ සිරිමුව මඩලින් වදාළ මිහිරි බණපදයක් ශ්‍රවණය කරන්නට බලාපොරොත්තු වන ශ්‍රද්ධාවන්ත පින්වතුනි, ඔබේ මගේ ජීවිතයට මුණගැසුන වටිනාම සම්පත බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේගෙන් තොර වූ ලෝකය සැබවින්ම හිස් වූ ලෝකයක්. බුදුරජාණන් වහන්සේ නිසා තමයි සද්ධර්ම රත්නය ලෝකෙට පහළ වෙන්නේ. සද්ධර්ම රත්නය පහළ වෙච්ච නිසාමයි අෂ්ඨාරි පුද්ගල මහා සංඝරත්නය අපට මුණගැසුනේ. තෙරුවන් වහන්සේලා තමයි තුන් ලෝකයට ඇති එකම පිහිට පිළිසරණ. දෙවියන්ටත් බ්‍රහ්මයන්ටත් මිනිසුන්ට වගේම තෙරුවන් සරණින් තොර වූ සැනසිල්ලක් ඇත්තේ නෑ. එනිසයි සක්දෙව් රජතුමා හැඬු කඳුලින් බුදුරජාණන් වහන්සේ සොයාගෙන ආවේ. සහම්පති සනං කුමාර වගේ බ්‍රහ්ම රාජවරු බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිත් සිරිපා කමල් වන්දනා කළේ බුදුරජාණන් වහන්සේ හැර සරණක් නෑ කියලා දන්න නිසා. කොසල් මහරජතුමා, උදේන රජතුමා, බිම්බිසාර මහරජතුමා වගේ
රාජරාජ මහා මාත්‍යවරු බුදුරජාණන් වහන්සේගේ සිරිපා සෙවණේ සැනසුණා. අනාථපිණ්ඩික රජගහනුවර සිටුතුමා වගේ සිටුවරු බුදුරජාණන් වහන්සේගෙන් ලැබූ සැනසීම අපමණයි. සාමාන්‍ය දුගී මගී යාචකාදීන්ගේ පටන් සමාජයේ සෑම තරාතිරමක්ම නියෝජනය වන පරිදි බුදුරජාණන් වහන්සේගෙන් සරණ රැකවරණය පිහිට ලැබූ පිරිස බුදුරජාණන් වහන්සේ සමග එකතු වුණේ කිසිදාක බුදුරජාණන් වහන්සේගෙන් වෙන්වන්නට නෙමෙයි. සිව්වනක් පිරිස කියලා හඳුන්වන්නේ අන්න ඒ පිරිස. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන මේ පිරිස තමයි ලෝකයේ ඉන්න පරම පූජනීය පිරිස. ප්‍රාණඝාතයෙන් වෙන් වූ, සොරකමින් වෙන් වූ, කාමයන්ගෙන් වෙන් වූ, ඒ වගේම බොරුවෙන් මිත්‍යාවෙන් වෙන් වූ, අකුසලයෙන් පාපයෙන් වෙන් වූ පාරිශුද්ධ පිරිසක් ලෝකේ වේනම් ඒ තමයි සිව්වනක් පිරිස. ඔබත් මාත් ඇතුළත් වන්නේ අන්න ඒ සිව්වනක් පිරිසට. බුදුරජාණන් වහන්සේ ප්‍රශංසා කළා, වර්ණනා කළා, ගුණ කිව්වා සිව්වනක් පිරිසගේ. පින්වතුනි, සිව්වනක් පිරිස විසින් තමයි බුද්ධ ශාසනය නම් වූ පරම පිවිතුරු දායාදය, කිසිදා නොසිඳෙන සදා සැනසීම ලෝකයේ පරපුරෙන් පරපුරට දායාද කළේ. අවුරුදු 2562ක් වුණත් අද වෙනකොට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් වැඩලා තාම ඒ ධර්මයේ සැනසීම විද්‍යමානයි. යම් සිතකට බුදුරජාණන් වහන්සේ ඇතුල් වුණොත් ඒ සිත සොම්නසින් පිරී යනවා. බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න සුවඳ කුටියක් බවට පත්වෙනවා ඒ හද මඩල. බුදුරජාණන් වහන්සේ ගැන කල්පනා කරනකොට සිත පිරිසිදු වෙනවා. බුදුරජාණන් වහන්සේ සියලු කෙලෙසුන්ගෙන් අත මිදුණා. ඒ වගේම කෙලෙස් සතුරන් මුළුමනින්ම නසා දැම්මා. සංසාර චක්‍රයේ අර සිඳලාලමින් බුදුරජාණන් වහන්සේ ලෝකයේ පරම පාරිශුද්ධ උතුමන් වහන්සේ බවට පත් වෙලා දෙවි මිනිසුන්ගේ අපම්මන පූජා සත්කාර ලැබමින් වැඩ සිටියා කියනකොට කොච්චරනම් හිත නිවි යනවද? කිසිම තැනක පැටලීමක් නැතිව සියල්ලෙන් සියල්ල අවබෝධ කළා කියලා එහෙනකොට මොනතරම් සතුටක් අපට දැනෙනවද? ඒ අනුත්තර ශාස්ත්‍රූන් වහන්සේ සරණ යන්න වාසනා මහිමය අපට ලැබුණා නේදෝ කියලා හිතේ පුදුම පැහැදීමක් ඇති වෙනවා. අෂ්ඨවිද්‍යා පසළොස් චරණ ධර්ම දරමින් සුන්දර සුගත ගමනින් නිවනට වඩිමින් සංස්කාර සත්ව අවකාශ ලෝකය අවබෝධ කරමින් සීලයෙන් සමාධියෙන් ප්‍රඥාවෙන් අසම සම වෙමින් බුදුරජාණන් වහන්සේ මේ මහා පොළොවේ වැඩ සිටියා. ඒ ගැන හිතනකොට හිතට පුදුම සැනසීමක් සතුටක් දැනෙනවා. ඒ වගේම දෙවියන්, බ්‍රහ්මයන්, නාගයන්, යක්ෂයන්, මිනිසුන් දෙනෝ දාහක් දමනය කළා. ආදේශනා ප්‍රාතිහාරයෙන්, අනුශාසනා ප්‍රාතිහාරයෙන්, ඉර්ධි ප්‍රාතිහාරයෙන් ලෝ සතුන් දමනය කරලා සදහම් රස ඔවුන්ට පානය කෙරෙව්වා. දෙවියන්ට, මිනිසුන්ට මෙලොවින් පරලොවින් අනුශාසනා කරලා අවබෝධ කරන ලද ශ්‍රී සද්ධර්මය මහකරුණාවෙන් දේශනා කළේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ. ඒ ලස්සන ජීවිතයේ තිබුණ භාග්‍ය ගුණය, වාසනා ගුණය අසමයි අසම සමයි. මෙවන් උදාර ගුණ බල දැරූ තථාගත ශ්‍රී නාමය යමෙක් මොහොතක් නමුත් අනුස්මරණය කරනවා නම් ඔහු සැබවින්ම ශාන්ත උපශාන්ත සිතක් ඇති කෙනෙක්. දවසක් දා බුදුරජාණන් වහන්සේ චම්පා නුවර ගග්ගරා පොකුණට වැඩම කළා. පිටුපසින් මහරහතන් වහන්සේලා 500 නමක් වැඩම කළා. බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා බද්ද පරියංකයක් බැඳගෙන. හාත්පසට රැස්මඩුලු නැගෙනවා නීල පීත ලෝහිතෝදාත මාංජිෂ්ඨ ප්‍රභාස්වර. රහතන් වහන්සේලා සමීපයේ වැඩ ඉන්නවා. අහස් කුස පුරාවට දෙවිවරු රැස් වෙලා. උපාසකවරු බුදුරජාණන් වහන්සේ බලන්නට ඇවිල්ලා සුවිශාල ජනකායක්. මේ පිරිස අතර වංගීස නම් වූ රහතන් වහන්සේ වැඩ ඉන්නවා. බුදුරජාණන් වහන්සේගේ ශරීරයෙන් රැස්මඩුලු නැගෙනව හාත්පස. ඒ රහතන් වහන්සේ බැලුවා මේ අසිරිය දෙස. දෙවියන්ගේ ශරීරය පමණ බබලන්නේ නැහැ, රහතන් වහන්සේලාගේ ශරීරත්
එපමණකින් බබලන්නේ නැ. අහෝ මෙය පුදුමයක්මයි. මම බුදුරජාණන් වහන්සේට ඇසෙනසේ ස්තුති ගීතිකාවක් ගයන්නට ඕන කියලා බණ පිරිස අතරින් නැගී සිටියා. නැගී ඉඳලා සිවුර ඒකාංශ කරගෙන දෑත නළලේ තබාගෙන බුදුරජාණන් වහන්සේ ඉදිරියේ ප්‍රකාශ කරනවා. පටිභාතිමන්ස් භගවා පටිභාතිමන් සුගත සුගතයානනි භාග්‍යවත් උතුමානිනි, මට වැටහෙනවා බුදුරජාණන් වහන්සේගේ අනන්ත ගුණය ගැන සිතිවිල්ලක්. ස්වාමීනි, එය ප්‍රකාශ කරන්නට අවසරයි. පටිභාතු තං වංගීස, හොඳයි වංගීස ඔබ ප්‍රකාශ කරන්න. චන්දෝ යථා විගත වලාහකේන භේ විරෝචති වීත මලෝව භානුමා, ඒවම්පි අංගී රස ත්වං මහාමුනි අතිරෝචසි යසසා සම්බලෝකං. මෙන්න මේ විදිහට වංගීස ස්වාමින් වහන්සේ ප්‍රකාශ කළා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, වලාකුළු පහවගිය අහස් කුසේ සඳ මඩල යම්සේ බබලාද, වලාකුළු ඉවත්වගිය අහස් කුසේ හිරු මඩල යම්සේ බබලාද, එසේම තථාගතයන් වහන්සේ මේ මොහොතේ බබලනවා. ස්වාමීනි, දෙවියන්ගේ මිනිසුන්ගේ රහතන් වහන්සේලාගේ බැබලීම අභිභවා බුදුරජාණන් වහන්සේ බබලනවා කියලා ඒ සිරිපා කමල් වන්දනා කළා වංගීස මහා රහතන් වහන්සේ. පින්වතුනි, සිත පහදවා ගන්න බුදුරජාණන් වහන්සේ ගැන ඔබට කවදාකවත් වරදින්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ ගැන සිත පහදවා ගත්ත මිනිස්සු මරණින් මත්තේ සුගතියේ ඉපදුනා. බුදුරජාණන් වහන්සේ සිහි වෙන සිතිවිල්ල තුල නීවරණ ධර්ම සංසිඳිලා යනවා. එතකොට සිත පිරිසිදු වෙන්න පටන් ගන්නවා. සංසාරයේ පුරුදු කරපු දහම විනය යමෙකුගේ ජීවිතයේ මතුනහම සිත විරාගී වෙන්නට පටන් ගන්නවා. සක්කාය දිට්ඨේවත් වෙනවා, සීලබ්බත පරාමාසේවත් වෙනවා, තෙරුවන් වහන්සේලා ගැන විචිකිච්ඡාව නැති වෙනවා, පින තිබුණොත් මේ ජීවිතයේ සෝවාන් ආර්ය ශ්‍රාවකෙක් වෙනවා. මෙලොවටත් මේ ධර්මය හොඳයි, පරලොවටත් මේ ධර්මය හොඳයි. බුදුරජාණන් වහන්සේ ගැන ඔබ ඔබේ සමීපයේ ඉන්න හිතමිතුරන්ට කියලා දෙන්න. ඔබේ දරුවන්ට, ඔබේ දෙමව්පියන්ට, ඥාතීන්ට බුදු ගුණ කියා දෙන්න. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ වටිනාකම කියලා දෙන්න. ඈත දවසක රජමැදුරෙන් නික්මිලා ලෝසතුන්ගේ විමුක්තිය සොයාගෙන ඒ ධර්මරාජයන් වහන්සේ රජමැදුරෙන් සමුගත්ත හැටි ලෝකයට අප විසින් කියා දෙන්නට ඕන. ඒ වගේම බුද්ධගයා පින්බිමට වැඩම කරලා වෙසක් පුන් පොහෝ දවසක සීලු කෙලසුන් නසා දමා බුද්ධ රාජ්‍ය අවබෝධ කරපු හැටි ලෝසතුන්ට කියා දෙන්නට ඕන. ඉසිපතන මිගදායෙන් සඳහා අමා ගඟුල ගලාගෙන ආපු හැටි, රත් වූ ගිනි ඇවිලගත් හදවත් දහස් සුවහස් ගණනින් සුවපත් කරපු හැටි ලෝ සතුන්ට මේ පණිවිඩය අපි ලබා දෙන්නට ඕන. බුදුරජාණන් වහන්සේට ජාති භේද තිබුණේ නෑනේ. කුල මල භේද, ආගම් භේද බුදුරජාණන් වහන්සේට තිබුණේ නෑ. බුදුරජාණන් වහන්සේ දෙවි මිනිසුන්ගේ අසම සම ශාස්ත්‍රෝන් වහන්සේ. නොඑක් මිස දිටු මතවාද දරාගෙන හිටපු අයට සත්‍ය තෝරා පහදා දුන්නා. ඔවුන්නේ මිස දිටු ඉවත් කරලා දාලා බුදුරජාණන් වහන්සේ වෙත ඇවිල්ලා සිරිපා කමල් වන්දනා කළා. සත්‍යාලෝකයෙන් ජීවිතාලෝකමත් වුණා. බුදුරජාණන් වහන්සේ ළඟට ආපු සෑම කෙනෙකුටම බුදුරජාණන් වහන්සේ සමසේ සැලකුවා. කරුණාවෙන් ආමන්ත්‍රණය කළා, ප්‍රඥාවෙන් ශ්‍රී සද්ධර්මය දේශනා කළා. චතුරාර්ය සත්‍ය තමයි බුදුරජාණන් වහන්සේගේ බුදු වදනේ සෑම වෙලාවකම ගැබ් වෙලා තිබුණ සත්‍යය. ජීවිතය තුළ පවතින චතුරාර්ය සත්‍යය මෝහයෙන් වැහිලා තියෙනකොට මිනිසුන්ට අවබෝධ වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ මහ ප්‍රඥාවෙන් මේ මෝහ තිමිර පටලය සිඳ දැම්මා. ඉන් අනතුරුව චතුරාර්ය සත්‍යය ජීවිතයෙන් දකින හැටි, බලන හැටි කරුණාවෙන් උගන්වා වදාලා, ඊට අනුව තම චින්තනය හසුරුවාගත් පිනතියන් බුදුරජාණන් වහන්සේ වදාළ ඒ පරම පාරිශුද්ධ ධර්මය අවබෝධ කරගත්තා. පින්වතුනි, ඔබටත් පුළුවන් මේ ජීවිතයේ ඒ ධර්මය අවබෝධ කරගන්න. පළමු කොට ඔබ හොඳ හිතක් ඇති සිල්වත් කෙනෙක් වෙන්න. අඩුපාඩු අපි කාගෙත් තියෙනවා, ඒවා මගහරවා ගන්නට උවමනාවක් ඇති කරගන්න. කළ වැරදි, සිද්ධ වෙච්ච අඩුපාඩු ගැන
හිත හිතා විඳවන්නට එපා. මේ මොහොතේ පටන් ඔබට පුළුවන් නිවැරදි පිරිසුදු කෙනෙක් වෙන්න. කාටත් කරුණාව දක්වන්න පුරුදු වෙනකොට, හැමෝත් සමගම සමගියෙන් ඉන්න පුරුදු වෙනකොට ඔබේ ගුණරාවය හාත්පස පැතිරිලා යනවා. න පුප්පගන්ධෝ පටිවාතමේති, මල් සුවඳ උඩු සුළඟට යන්නේ නෑනේ. ඒ වුණත් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා ගුණධර්ම වලින් ජීවිතය වාසනාවන්ත කරගන්නකොට ඒ ගුණ සුවඳ උඩු සුළඟට පවා හමනවා. දෙවිවරු සාධුකාර දෙනවා, දෙවියන්ගේ ආශිර්වාදය ලැබෙනවා. ඔබේ ජීවිතය කොයි වෙලාවේ අවසන් වෙයිද කියන්ට බෑනේ. එනිසා බුදුරජාණන් වහන්සේ ගැන හිත හිතා ඉන්නකොට ඔබේ ජීවිතයට මොන අවධානම පැමිණියත් ඔබට බයක් ඇතිවන්නේ නැහැ. පින්වතුනි, කවුරු හිටියත් අපේ ළඟට වෙලා සමීපයෙන් මැරෙන වෙලාවේ අපි අසරණ වෙනවා. ඒ අසරණ බව නැති කරන්න ලෝකේ කාටවත් බෑ බුදුරජාණන් වහන්සේට හැර. බුදුරජාණන් වහන්සේට පුළුවන් අපේ ජීවිතයේ සරණක් පිහිටවන්නට, පිහිටක් පිහිටවන්නට. බුදුරජාණන් වහන්සේගේ කරුණාව මහ පුදුම එකක්. ඒ කරුණාවෙන් බුදුරජාණන් වහන්සේ ඔබ මා දෙසත් බැලුවා. පිරිනිවන් වඩින්නට කලින් ඔබෙත් මගෙත් සැනසෙල්ල වෙනුවෙන් මහ පුදුම අදිෂ්ඨාන බලයන් පිහිටෙව්වා. මහා කරුණා සමාපත්තියෙන් අනේක විද සමාපatti ප්‍රාතිහාරයන්ගෙන් අනාගතයේ ලෝසතුන්ට සූපත් භාවය සලසන්නට ඒ ධර්මරාජයන් වහන්සේ අදිෂ්ඨාන බල දහස් ගණනින් පිහිටුවලයි පිරිනිවන් වැඩියේ. එනිසා බුදුරජාණන් වහන්සේ අපට අපේ වන්දනාව ඉවසා වදාරලයි, අපගේ නමස්කාරය ඉවසා වදාරලයි පිරිනිවී සැනසුනේ. ඔබේ වැඳුම, ඔබේ මල් පූජාව, ඔබේ පහන් පූජාව, ඔබේ බුද්ධ පූජාව, ඔබේ ප්‍රතිපත්ති පූජාව බුදුරජාණන් වහන්සේ පිළිගෙන වදාලා. එනිසා ඒ පූජාව ජීවමාන බුදුරජාණන් වහන්සේටමයි සිද්ධ කරන්නේ කියලා සිත පහදවා ගන්නට ඕන. ජීවිතයේ දින ගණනකට ආයුෂයක් ඉතුරු වෙලා තියෙන අපට කාම ලෝකයෙන් ලැබෙන සැනසෙල්ලක් නැහැ. මේ කාම ලෝකයට බැඳිච්ච කවුරුවත් ඉතිහාසයේ සැනහුනේ නැහැ, සුවපත් උනේ නැහැ. එනිසා කාම ලෝකයෙන් සිත මුදවා ගන්නට වීරිය වඩන්නට ඕන. හොඳ කුසලාරම්මණයක් හිත ඇතුලේ පුරුදු කරනකොට පුදුම සහනයක් හිතට ඇති වෙනවා. හිත කුසලාරම්මණයකින් ප්‍රබුද්ධ වෙනකොට ඒ සිතේ සුවඳ ළඟ ඉන්න සියලු දෙනාටම දැනෙනවා. මොන අඩුපාඩුකම් ජීවිතයේ තිබුණත්, දුප්පත් උනත්, පොහොසත් උනත්, ධර්මයෙන් පොහොසත් කෙනා සිතෙන් සිතට සදහම් සුවය බෙදා හරින හරියට සුපිපිස් සුවඳ පුෂ්පයක් වගේ. ඔබේ ජීවිතය ඔබ කොයි තරාතිරම කෙනෙක් වුණත් සැබෑ ප්‍රභාස්වන ජීවිතයක් බවට පත් කරගන්නට නම් තථාගතයන් වහන්සේගේ ධර්මයේ දායාදය ඔබ පළමු කොට ලබන්නට ඕන. ධම්මෝ තිලෝක සරණෝ පරමෝ රසාණං. ලෝකෙට තියෙන එකම සරණක් පරම රසයක් තථාගත ධර්මයේ පමණයි. ධම්මෝ මහග්ගරතනෝ රතනේසු ලෝකේ. ඇතිතාක් වටිනා දේවල් මැණික් මුතු අතර බුදුරජාණන් වහන්සේගේ ධර්මයයි අසම සමරතනය. ධම්මෝ හමේති භව දුක්ඛ විනාශ හේතු. තුන් ලෝකේ දුක නැති කරන එකම හේතුව බුදු බණ පමණයි. ධම්මං සමාචරත ජාගරිකානු යුත්තා. එනිසා නුඹලා නිදිවරමින් ධර්මයේ හැසිරෙන්නට සුදුසුයි කියලයි රහතන් වහන්සේලා පිරිනිවන් වඩින මොහොතේ අපට පණිවිඩය ලබා දුන්නේ. පින්වතුනි, බුදුගුණ බුදුබණ තරම් ජීවිතයට ඖෂධයක් නැහැ. බුදු බලයේ පමණ අපමණයි, බුදු සුවයේ සුවඳ අපමණයි. දෙවියන්ගේ හිතට මිහිර බුදුරජාණන් වහන්සේ, බ්‍රහ්මයන්ගේ මිනිසුන්ගේ හිතට මිහිර තථාගතයන් වහන්සේ. රජ පවුලක ඉපදුනත්, ලෝකයේ අග්‍රම උසස්ම කුලයේ ඉපදුනත් බුදුරජාණන් වහන්සේ කුලමානීන් මත්ුනේ නැහැ. ලෝකයේ අසම සම ධනයක් හිමි වුණත් ධන මදයෙන් මත්ුනේ නැහැ. කොච්චර ලස්සන රූපයක් ලැබුණත් රූප මදයෙන් මත්ුනේ නැහැ. බුදුරජාණන් වහන්සේට කොච්චර පිරිසක් හිටියත් පිරිස් බලය නිසා මත්ුනේ නැහැ. පුදුමාකාර ඉර්ධි බලයක් තිබුණා. කැමති වෙලාවක අහසට නැගලා බ්‍රහ්ම ලෝකෙට වඩින්න පුළුවන්. කැමති වෙලාවක කැමති තැනකින් අතුරුදන් වෙලා කැමති තැනකින් මතුවන්නට පුළුවන්. ඒ වගේම බුදුරජාණන් වහන්සේට පුළුවන් සිතු සිතු දේ හිතින් මවා පෙන්වන්නට. පුදුමාකාර ඉර්ධි බලයක්. ඒ වුණත් කිසිදාක ඒ බලය නිසා බුදුරජාණන් වහන්සේ උමතුවටපත් උනේ නැහැ. බුදුරජාණන් වහන්සේ අකම්පිත
උදාර උතුම් ගුණ සමුදායකින් ලෝ සතුන් සුවපත් කරන්නට සුදුසු වන විදියට සියලු කෙලසුන් ප්‍රහාණය කරලයි මම අනුත්තර ශාස්ත්‍රෝන් වහන්සේ වෙමි කියලා දේශනා කළේ ප්‍රකාශ කළේ. එනිසා පින්වතුනි බුදුරජාණන් වහන්සේ සරණ යන්නට සුදුසුයි, ධර්මයේ සරණ යන්නට සුදුසුයි, සංඝ රත්නයේ සරණ යන්නට සුදුසුයි. මා මේ ඔබ ආමන්ත්‍රණය කරන්නේ ඔබේ ජීවිතයේ ඇති ගුණධර්ම සමුදාය නිසා ඔබේ ජීවිතයට වාසනාව කැඳන්නේ බුදුරජාණන් වහන්සේ පමණයි කියන මේ පණිවිඩය ඔබට ලබා දෙන්න. ඔබේ ජීවිතයේ අවසන් වන මොහොතේ බුදුරජාණන් වහන්සේ සිහි වුණොත් ඒ සිතිවිල්ල නිසා ඔබට ලැබෙනවා සුගති සුව විඳ ගන්න, දෙව්ලොව යන්න පුළුවන්. ඒ වගේම පුළුවන් මේ ජීවිතේම නමුත් මගඵල නිවනින් සැනසෙන්න. එහෙනම් මෙලොවටද පරලොවටද යහපත් වූ බුදුරජාණන් වහන්සේගේ ශාසනය ආදරයෙන් දරාගන්නට අප සියලු දෙනා අද වගේ දවසක අදිෂ්ඨාන කරන්නට ඕන. පින්වතුනි, ඔබ මේ ජීවිතේ ගුණධර්ම පුරුදු කළොත් කවදා නමුත් ඒක අහක යන්නේ නැහැ. කවදා නමුත් එය ඔබේ ජීවිතයට වෙස්වලාගත් ආශිර්වාදයක් වෙනවා. දුක දුකමයි සංසාරේ. කොච්චර භවගානක් ඉක්මවලද අපි මේ ඇවිල්ලා ඉන්නේ මේ ජීවිතයට. ඉතිහාසයේ තිරිසන් ලෝකවල වැටුණා, പ്രേත ලෝකවල වැටුණා, මහා නිරයේ වැටුණා, අපමණ දුක් වින්දා. කවුද අපිට පිහිට උනේ බලන්න හිතලා. අනාගතයේ තේ දුක ආයමත් උරුම වුණොත් කවුද අපව සනසන්න අපේ ළඟින් ඉන්නේ? කවුරුවත් නැහැ. එනිසා බුදුරජාණන් වහන්සේ ගැන ඔබ කල්පනා කරන්න. ඒ බුද්ධානුසති භාවනාවක් වෙනවා. බුදුරජාණන් වහන්සේ මේ දුක ගැන කියලා දුන්නා, දුකට හේතුව ගැන කියලා දුන්නා. හේතුව නැති කිරීමෙන් දුක් නිරෝධය හෙවත් අමා නිවන් සුව ලබන හැටි කියලා දුන්නා. ඒ උදෙසා යන මාර්ගය අනුකම්පාවෙන් තෝරා පහදා දුන්නා. ඊට වඩා සේවයක් තියෙනවද ලෝකෙට කරන්න? බුදුරජාණන් වහන්සේ ලෝසතුන්ට කරන ලද සේවය සදා අනුස්මරණීයයි. ඒ සේවයට කියනවා අසම සම උපකාරය කියලා. දෙවියන්ටත් මිනිසුන්ටත් භක්මයන්ටත් මේසක්වලටත් පිටසක්වලටත් තථාගත මිනි රුවන හැර වෙන ආලෝකයක් නැහැ. ඉරෙන් නොලැබෙන, හඳෙන් නොලැබෙන, තාරකා රූප වලින් නොලැබෙන ආලෝකය ලැබුණි බුදුරජාණන් වහන්සේගෙන්. යුගයෙන් යුගයට සිත් සුවපත් කළ ශ්‍රී නාමය භාග්‍යවතුන් වහන්සේ, හදවතින් හදවතට යාව ගිය අමා පවන බුදුරජාණන් වහන්සේ, ජීවිතයෙන් ජීවිතය සුවපත් කරන ලද බුදුරජාණන් වහන්සේ අදටත් ජීවමානයි. පිරිනිවන් වැඩියා කියලා කවුරුවත් හිතන්නට හොඳ නෑ. බුදුරජාණන් වහන්සේ අදත් ජීවමානයි. ඒ ධර්මය අදත් ඇහෙනවා. මහා සංඝරත්නය මේ මහා පොළවේ අදත් වැඩ ඉන්නවා. එහෙනම් ඔබේ මගේ මේ උත්සාහය, ව්‍යායාමය, බණ ඇසීම, ධර්මයේ පුරුදු කිරීම කිසිදාක අහක යන්නේ නැහැ. ඒ විදිහට සිත පහදවා ගන්න. අපි මේ ලෝකෙට හොඳ මිනිස්සු වෙන්නට ඕන. ගුණ ධර්ම වලින් අපේ ජීවිත සරසා ගන්නට ඕන. එතකොට කැමති අය අප දෙස බලලා අපේ ජීවිත වලින් යමක් ඉගෙන ගනීවි. හොඳ දේවල් හැමදාකම හැමෝටම හිතට මිහිරක්. නරක දේවල් වලට සත්පුරුෂයෝ කැමති වන්නේ නැහැ. මේ ලෝකේ සදාතනික පෞකාරියෝ වැරදිකාරයෝ කියලා පිරිසක් නැහැ. හැමෝටම කරුණාවෙන් අනුකම්පාවෙන් සැලකුවොත් ඔවුන්ව යහමගට ගන්නට පුළුවන්. එනිසා කිසිවෙක් කොන් කරන්නේ නැතිව, කපා ඉවත් කරන්නේ නැතිව අනුකම්පාවෙන් සලකන්නට පුරුදු වෙන්නට ඕන. බුදුරජාණන් වහන්සේ අන්න ඒ බඳු අසම සම කරුණාවක් දක්වපු ශාස්ත්‍රෝන් වහන්සේ. බුදුරජාණන් වහන්සේගේ සිරිපා පියුම් සෙවනේ සැනහෙන ශ්‍රාවකයාත් ඒ ගුණ ධර්ම වලින් සුපෝෂිත කෙනෙක් වුණොත් පමණයි බුදුරජාණන් වහන්සේට නියම පූජාවෙන් පූජා කරපු කෙනා බවට පත් වෙන්නේ. පින්වතුනි, මට මේ වෙලාවේ එක කතාවක් සිහිපත් වෙනවා. බුදුරජාණන් වහන්සේගේ අසිරිමත් වූ පිහිට පිළිසරණ කොයි තරම්නම් පුදුමයිද කියලා ඒ කතාව සිහිපත් වෙද්දි මට හිතෙනවා. බුදුරජාණන් වහන්සේගේ මහා ගුණය මතු කරලා ඔබට කියා දෙන්නට
මම මේ කතාව මේ වෙලාවේ සඳහන් කරන්නම්. ඔබ සියලු දෙනා සාවධානම සැදැහැසිත් උපදවාගෙන අසන්න. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ දෙව්රම් මහවනාරණ බුදු සුවඳින් සුවඳවත් කරමින් වැඩ හිටපු කාලේ රජගහනුවර එක්තරා සිටුවරයෙක් ජීවත් වුණා. මේ සිටුතුමාට තිබුණා මිල මුදල් විතරක් 80 කෝටියක්. තැන්පත් කරන ලද මේ ධනය නිසා සිටුතුමා ධන මදයෙන් මත් වෙලයි හිටියේ. එවගේම ඔහුට වතු, කුඹුරු පිටි, රතවාහන, දැසි දස්සන් සුවිශාල ප්‍රමාණයක් හිටියා. මේ ධනයෙන් උමතුවටපත් වූ මත්තු මේ සිටුතුමා කවදාකවත් කිසිවෙකුටත් දන් හැන්දක් නමුත් පූජා කළේ නැහැ. කාටවත් ආහාර වේලක්වත් දෙන්නට ඕන කියලා හිතේ කරුණාබර සිතිවිල්ලක් මොහු තුළ ඇතිවන්නේ නැහැ. එක දවසක් මේ සිටුතුමා රජගහනුවර මහරජතුමාට උපස්ථාන කරන්නට රජමාලිගාවට ගමන් කළා. රජමාලිගාවට ගමන් කරලා රජතුමාට උපස්ථාන කරලා රාජ්‍ය සේවය සිද්ධ කරලා පෙරලා එන ගමනේදී මේ සිටුතුමාගේ ඇස ගැටෙනවා එක්තරා දුගියෙක්, සිඟමන් යදින අසරණයෙක්. මේ අසරණයාට කොහෙන්දෝ කැවුම් ගෙඩියක් ලැබිලා, මේ කැවුම් ගෙඩිය මොහු රස කර කර අනුභව කරනවා. මෙය දැක්කට පස්සේ මේ සිටුතුමාට කැවුම් ගෙඩියක් අනුභව කරන්නට ඕන කියලා සිතිවිල්ලක් ඇති වුණා. මේ සිතිවිල්ල එන්න එන්නම හිත ඇතුලේ වද දෙනවා. මේ සිටුතුමා මේ සිතිවිල්ලත් සමග නිරන්තරයෙන් ඔට්ටු වෙමින් තමයි ජීවත් වෙන්නේ. ඒ වුණාට මේ සිටුතුමා මේ අදහස පිළිබඳව කාටවත් කිව්වේ නැහැ. දිනෙන් දින කැවුම් අනුභව කිරීමේ ආසාව උත්සන්න වෙනවා. නමුත් මොහුගේ හිත දෙන්නේ නැහැ කැවුම් සකස් කරවන්නට. තම දාසියන්ට කියලා කැවුම් උයවන්නට සිතක් ඇතිවන්නේ නැහැ. කුමක් නිසාද? මොහුට හිතෙනවා, මම මේ සිතිවිල්ල ගැන ප්‍රකාශ කළොත් මගේ සිටුමැදුරේ තියෙන මහ ධනයක් වියදම් කරන්නට වෙනවා කැවුම් සකස් කරන්නට. බොහෝ දෙනෙක් කැවුම් කන්නට කැමති. එනිසා ඔවුන්ටත් ලැබෙනසේ කැවුම් සකස් කළොත් ලොකු ධනයක් මට හානි වෙනවා කියලා හිතලා මේ සිතුවිල්ල යටපත් කරගත්තා. බලන්න පින්වතුනි, හිතක ඇතිවන ලෝභ සිතුවිලි. සමහර විට ඔබට පුදුම හිතෙන්නට පුළුවන් මෙහෙමත් මිනිස්සු ලෝකෙ හිටියද කියලා. ඒ ඔබේ හිතේ දාන චේතනාව තවකෙකුට යමක් ලබා දීමේ කැමැත්ත තියෙන නිසා. ඔබ සංසාරේ දානය පුරුදු කරලා තියෙනවා නම් ඔබට මේවා හෙද්දි පුදුමයි කියලා හිතෙන්න පුළුවන්. හැබැයි ලෝකෙ මිනිස්සු ඉන්නවා මේ වගේ අය. අද පවා ඉන්න බැරි නෑ මේ ජන සමාජයේ. මේ සිටුතුමා මේ විදිහට මේ සිතිවිල්ලෙන් වදයටපත් වෙලා, වේදනාවටපත් වෙලා එක දවසක් තමන්ගේ සිරියහන් ගබඩාවට ගිහිල්ලා ඇඳේ වැතිරිලා ඉන්නකොට සිටු දේවිය සිටුතුමා ළඟට ආවා. වෙන කවරදාකවත් නැති විදියට මහා අපහසුවකින් වගේ, පීඩාවකින් වගේ ඉන්න සිටුතුමා ළඟට ගිහිල්ලා පිට අතගාමින් මේ දේවිය අහනවා, "කින්තේ සාමි අපහසුකං ජාතං?" ස්වාමීනි, ඔබට තියෙන අපහසුව කුමක්ද? ලෙඩක් දුකක් හැදිලාද? වෙන යම් කායික පීඩාවක්ද? ඒ වෙලාවේ සිටුතුමා ප්‍රකාශ කරනවා, "නමේ කිංචි අපහසුකං අද්දේ." මට කිසිම කායික රෝගයක් නැහැ. එසේනම් කුමක් නිසාද ස්වාමීනි පීඩාවෙන් ඉන්නේ? රාජා කුපිතෝ, රජතුමා ඔබට ඔබ ගැන කිපිලද? නැත්නම් රජතුමාගෙන් නපුරු අසුනක් පණිවිඩයක් ඇවිල්ලාද? ඒ වෙලාවේ කියනවා, රජතුමාගෙන් මට කිසිම පීඩාවක් එල්ල වෙලා නෙමේ, රජතුමා බොහෝම හිතවත් මා සමග. එහෙනම් ඔබේ දරුවන් හෝ දැසිදස්සන් හෝ කම්කරුවන් හෝ සේවකයන් හෝ වැරැද්දක් කරලා ඒ පීඩාවෙන් ඔබ පසුවන්නේ? ඒ වෙලාවේ ප්‍රකාශ කරනවා, මට ඒ බඳු කිසිම පීඩාවක් නැහැ. කිස්මින් පනතේ තණ්හා අත්තේ. එහෙනම් සිටුතුමනි, ඔබේ හිතේ කුමක් හෝ පීඩාකාරී සිතිවිල්ලක් තියෙනවා. කුමක්ද ඒ සිතිවිල්ල? කතේහි සාමි, ස්වාමීනි මට කියන්න ඒ සිතිවිල්ල පිළිබඳව. කිස්මින් චිතේ තණ්හා අද්දී. ඔබට ඒ බඳු තණ්හාවක් තියෙනවා නම්, පීඩාකාරී හිතට වදදෙන සිතිවිල්ලක් තියෙනවා නම් මට ප්‍රකාශ කරන්න. ඒ වෙලාවේ මේ සිටුතුමා
ප්‍රකාශ කරනවා මට කැවුම් අනුභව කරන්නට ආසාවක් ඇති වෙලයි තියෙන්නේ. බොහෝ දින ගණනක පටන් මේ සිතිවිල්ල මගේ හිතට වදයක් වෙලා. ස්වාමීනි ඇයි ඔබ මට ඔය ආසාව ගැන ප්‍රකාශ නොකළේ? කිව්වනම් මම ඔබට මේ වෙනකොටත් ඉතා ප්‍රණීත ලෙස කැවුම් සකස් කරලා පූජා කරලානේ. ඒ වෙලාවේ සිටුතුමා කියනවා ඔබට කිව්වහම කොහොමද ඔබ විශාල කැවුම් ප්‍රමාණයක් සකස් කරාවි, එතකොට මගේ ධනය විශාල වශයෙන් ඒ සඳහා වැය වෙනවා. ඒ වෙලාවේ දේවීන් වහන්සේ ප්‍රකාශ කරනවා සිටුතුමනි එහෙනම් අපි අපේ සිටුමැදුරේ ඉන්න අයට පමණක් ප්‍රමාණවත් වන විදිහට කැවුම් සකස් කරමු. ඒ වෙලාවේ සිටුතුමා අකමැති වෙනවා. සිටුමාලිගාවේ ඉන්න අයට කැවුම් වලින් ඇති ප්‍රයෝජනය කුමක්ද? ඒ වෙලාවේ දේවින් වහන්සේ ප්‍රකාශ කරනවා එහෙනම් සිටුතුමනි අපි දෙන්නට විතරක් සෑහෙන පමණට රසවත් කැවුම් සකස් කරගෙන අපි අනුභව කරමු. ඔබට කැවුම් වලින් ඇති ප්‍රයෝජනය කුමක්ද? දේවින් වහන්සේවත් රසවත් ලෙස කැවුම් ගෙඩියක් වළඳනවට සිටුතුමා කැමති වුණේ නැහැ. බලන්න හිතක ලෝභය. සංසාරයේ පුරාවට ලෝභය පුරුදු වුණොත් මේ ජීවිතයේ ඒ පෞකාර සිතිවිල්ල නැවත නැවත ඉදිරිපත් වෙන්න පුළුවන්. පින්වතුනි හිතන්න බුදුරජාණන් වහන්සේ දෙව්රම් විහාරයේ වැඩ හිටියා. පිණ්ඩපාතේ වඩින්න ඇතිනි හාත්පස සෑම ගමකටම පිණ්ඩපාතේ වඩිනකොට පින් ඇති අය දුවගෙන ඇවිල්ලා සිරිපා වන්දනා කරලා දෑත නළලේ තබාගෙන බුදුගුණ කියලා සකස් කරගත්ත දානි පාත්‍රයට පූජා කරන්ට ඇති. සිරි නෙතු සංගලින් ගලා ආ කරුණා ධාරාවේ ඔවුන් සුවපත් වුණා. බුදුබණ පදයක් අසා මගඵල නිවනින් ඔවුන් සැනසුණා. ඔය අය අතර ඉන්නට ඇති බුදුරජාණන් වහන්සේ දන් නොදීපු අය. ඇතැම් වෙලාවක ඇතැම් නිවෙස්වලට භාග්‍යවතුන් වහන්සේ වැඩම කරලා ආපසු හැරිලා එන්නට ඇති. බලන්න අවාසනාවක මහිමය. බුදුරජාණන් වහන්සේ වැඩියත් ලෝභ අයට දන් දෙන්න හිතෙන්නේ නැහෙනි. ඉතින් එනිසා ලෝභ සහගත සිතුවිලි ඔබ ඉතා ඉක්මනින් දුරලන්නට ඕන. ඇති හැකි පමණින් බෙදා හදාගෙන අනුභව කරන්න, දන් පැන් පූජා කරන්න. මේ දේවල් ඔබේ ජීවිතයට ඔබ එකතු කරගන්න වාසනා ගුණ. එනිසා මේ දේවල් වලින් රැස්වන්නා වූ ආශිර්වාදය පමණ කරන්නට බෑ. එනිසා ප්‍රමාදීව ලෝභය දුරු කරන්නට වටිනවා. නැත්තම් මේ වගේ ජීවිත සංසාරේ ලැබුණොත් බුදු පසේ බුදු මහරහත් උතුමෝ තම නිවසට වැඩම කළත් අහෝ දන් හැන්දක් පූජා කරගන්න හිතෙන්නේ නැහෙනි. දැන් බලන්න මේ සිටුතුමා තම දේවිය රසවත් විදිහට තමා සමග සැප දුක බෙදාගෙන එකට ජීවත් වන දේවින් වහන්සේ නමුත් කැවුමක රස විඳිනවට කැමති වුණේ නැහැ. අවසානයේ දේවින් වහන්සේව එකඟ කරගත්තා සිටුතුමාට පමණක් කැවුම් සකස් කරන ආකාරයෙන්. සිටුතුමාට පමණයි කැවුම් සකස් කරන්නේ කියලා සිටු දේවින් වහන්සේ එකඟ වුණා. එකඟ වෙලා ඉන අනතුරුව සිටුතුමාට පමණක් සෑහෙන විදිහට කැවුම් සකස් කරන්නට උවමනා කරන හාල් වගේ දේවල් එකතු කරලා ඉන අනතුරුව සිටුතුමාට ප්‍රකාශ කරනවා එහෙනම් සිටුතුමනි අද අපි කැවුම් සකස් කරමු. සිටුතුමා කල්පනා කරනවා පහළම මහලයේ තියෙන කුස්සියට වෙලා කැවුම් සකස් කරොත් බොහෝ දෙනා දකිනවා. එහෙම වුණොත් ඔවුන්ටත් කැවුම් ලබා දෙන්නට වෙනවා. එනිසා අපි මේ ප්‍රාසාදයේ තියෙන උඩුමහන් තලයට ගමන් කරමු. ඒ ප්‍රාසාදයේ පින්වතුනි මහල් හතකින් යුක්ත සුවිශාල ප්‍රාසාදයක්. සිටු දේවින් වහන්සේ සමග කැවුම් සකස් කරන්නට උවමනා කරන ආම්පන්න අරගෙන සත් මහල් ප්‍රාසාදයේ උඩම මහලට ගමන් කළා. සිටුතුමා මොනතරම්නම් ලෝභයිද කියනවනම් යටම මහලයේ පටන් උඩු මහලට පිවිසෙන තරප්පු පෙළේ ඒ තැන මුණ ගැසෙන සියලු ද්වාරයන් වැහුවා. අගුළු ලමින් තමයි උඩුමහන් තලයට ගමන් කළේ. දේවින් වහන්සේ දැන් කැවුම් සකස් කරන්නට සූදානම් වෙලා කැවුම් සකස් කරනවා. සිටුතුමා බලාගෙන ඉන්නවා කැවුම් අනුභව කරන්නට සිටු දේවින් වහන්සේ කැවුම් සකස් කරලා ඉවර වෙනකන්. මෙන්න මේ වෙලාවේ පින්වතුනි භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දැක වදාලා තුන් ලෝකයේ දෙස බලන තුන් ලෝකයට එළන කරුණා දැල තුන් ලෝකයටම එලා වදාලා බලනවා අද මගින් පිහිටක් ලබන්නට පින තියෙන අය කොයි දිසාවේද කොයි ඉසව්වේද ඉන්නේ කියලා. එහෙම බලනකොට බුදුරජාණන් වහන්සේට
පෙනී ගියා කරුණා දැලට ඇතුල් වුණා මේ සිටුයවල. බුදුරජාණන් වහන්සේ නැවත වතාවක් බලවදාල ඇයි මගේ බුදු ඇසට මේ සිටු දේවියත් සිටුතුමාත් මුණ ගැසුනේ. ඒ වෙලාවේ පේනවා මේ දෙදෙනා සංසාරේ පුරාවට බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කරලා තියෙනවා, බුද්ධානුසති භාවනාව වඩලා තියෙනවා. ඒ වගේම මේ ජීවිතයේ මසුරු වුණත් සංසාරයේ දන්පැන් යම් පමණකින් හෝ පූජා කරලා තියෙනවා. බුදු පසේ බුදු මහරහතන් වහන්සේලාට උපස්ථාන කරලා තියෙනවා. මේ දෙදෙනාට මගෙන් පිහිටක් ලබන්නට තරම් මේරු පිනක් තියෙනවා කියලා දැකවදාලා. දැකවදාරලා මොග්ගල්ලාන මහරහතන් වහන්සේට ආමන්ත්‍රණය කළා. ආමන්ත්‍රණය කරලා වදාරෙනවා, ඒසෝ මොග්ගල්ලාන රාජගහස්ස අවිදෝරේ සක්කාර නිගමේ මච්චරිය සෙට්ටි කපල්ලක පූවේ කාදිස්සාමීති අඤ්ඤේසං දස්සන භයේන සත්ත භූමිකේ පාසාදේ කපල්ලක පූවේ පචාපේති. මොග්ගල්ලාන රජගහ නුවරට නුදුරු ගමක ඉන්න මච්චරිය කෝසිය සිටුතුමා කැවුම් අනුභව කිරීමේ බලාපොරොත්තුවෙන් අනිත් අය දකීවි කියලා හිතලා සත්මහල් ප්‍රාසාදයේ උඩුමහන් තලයට ගමන් කරලා දැන් කැවුම් සකස් කරනවා. ත්වං තත්ථ ගන්්වා, ඔබ එහි වැඩම කරලා සෙට්ටිං දමෙත්වා, ඒ සිටුතුමා දමනය කරන්න. දමනය කරලා සිටු දේවියත් සිටුතුමාත් කියන දෙදෙනාම මා ඉදිරියට පමුණුවන්න. ඔවුන් පිසින ලද කැවුම් භාජනයේ තියෙන කැවුම් ටිකත් කැවුම් සකස් කිරීම පිණිස ලං කරගත්ත කිරි, ඒ වගේම දී, ඒ වගේම මීපැණි, මේ වගේ දේවලුත් ඔවුන්ට ගන්න සලස්වලා දෙව්රම් විහාරයට ඔවුන් රැගෙන එන්න කියලා බුදුරජාණන් වහන්සේ මොග්ගල්ලාන ස්වාමින් වහන්සේට බාර කළා. පින්වුතුනි, මේ මහා පොළොවේ හිටපු රහතන් වහන්සේලා අතර ඉර්ධිමත් රහතන් වහන්සේලා යම් පමණ වේද, ඔවුන් අතරින් අග්‍රස්ථානයට පත්තුනේ මොග්ගල්ලාන මහරහතන් වහන්සේ, දෙවනි වෙන්නේ බුදුරජාණන් වහන්සේට පමණයි. බලන්න මොනතරම් පින් ඇති රහතන් වහන්සේ නමක්ද. බුදුරජාණන් වහන්සේ වදාරනවා මොග්ගල්ලාන අජ්ජාහං පංචහි භික්ඛු සතේහි සද්ධින් විහාරේ ඒව නිසීදිස්සාමි පූවේහි ඒව බත්ත කිච්ඡං කරිස්සාමි. මොග්ගල්ලාන, අද මම වෙන කොහෙටවත් පිණ්ඩපාතේ වඩින්නේ නැහැ. මේ දෙව්රම් විහාරේ නතර වෙලා ඉන්නවා 500ක් භික්ෂූන් වහන්සේලා සමග. කුමක් උදෙසාද නතර වෙලා ඉන්නේ? මේ සිටුතුමා ඇවිල්ලා කැවුම් පූජා කරනවා දේවියත් සමග. ඒ කැවුම් වළඳලා තමයි අද ජීවත් වෙන්නේ, අද වැඩ ඉන්නේ. වෙන කිසිම පිණ්ඩපාතයක් වඩින්නේ නැහැ. පින්වතුනි, බලන්න බුදු කරුණාවක අසිරිය. බුදුරජාණන් වහන්සේ ඒ සිටුතුමාටයි සිටු දේවියටයි මොන තරම් අනුග්‍රහයක් කළාද, මොන තරම් පිහිටක් වුණාද. එදා ඒ සිටු දේවිය දන්නෙත් නැහැ, සිටුතුමා දන්නෙත් නැහනේ මේ කැවුම් හදන්නේ බුදුන් ප්‍රමුඛ මහා රහතන් වහන්සේලාට පූජා කරන්න කියලා. බුදු කරුණාවක අසිරිය. බුදුරජාණන් වහන්සේගේ පිහිට ගැන සිහි වෙනකොට පුදුමාකාර සතුටක් හිතේ ඇති වෙනවා. අනේ මටත් මේ භාග්‍යවතුන් වහන්සේ සරණ යන්න ලැබුණනේ, බුදුරජාණන් වහන්සේගේ බුදුබණ පදයක් අහන්න ලැබුණනේ, ඒ බුදුගුණ හිතන්නට තරම් පොහසත් හිතක් ලැබුණනේ, මෙහෙම හිතෙනවා. බුදුරජාණන් වහන්සේ වදාලායින් අනතුරුව මොග්ගල්ලාන මහා රහතන් වහන්සේ සැවැත් නුවර දෙව්රම් මහා වනාදෙනින් අහස් කුසට පැන නැංගා. ස්වර්ණ හංස රාජයේ කියම්සේ දහසේ පියාඹගෙන යන්නේ 45 යොදුනක් අහස් කුසින් ගමන් කළා මොහොතින්. යොදුන් 45ක් කියන්නේ සැතපුම් වශයෙන් ගත්තොත් හැතපුම් 720කට වඩා වැඩි ප්‍රමාණයක්. එච්චර දුරක් මොහොතින් අහසින් ගමන් කරලා මේ සිටුතුමාත් සිටු දේවියත් කැවුම් සකස් කරන සත්මහල් ප්‍රාසාදේ මුදුන් තට්ටුවේ, එහෙම නැත්නම් මුදුන් මහලේ සීමැදුරු කවුළුව ඉදිරියේ හරියට මැණික් වලින් අඹන ලද මැණික් පිළිමයක් වගේ මොග්ගල්ලාන රහතන් වහන්සේ වැඩ ඉන්නවා. මහා සිටුතුමාගේ නෙත ගැටුණා. නෙත ගැටුණහම මහා සෙට්ටිනෝ තේරන් දිස්වාව හදය මන්සංකම්පි. කොච්චර සිටුතුමාට දුකක් ඇති වුණාද කියනවා නම්,
හෘදය මාංශය කම්පා වුණා කියනවා. ඒ කියන්නේ හිත රිදුණා, හදවත රිදුණා කියනවා මේ රහතන් වහන්සේ දකින්නකොටම. ඇයි හදවත රිදුනේ? අනේ මගේ කැවුම් අද දෙන්න වෙනවා කියලා. බලන්න ලෝභයක මහත අහස් කුසින් වැඩම කරලා සීමැදුරු කවුළුවේ සඳළු තලයේ ඉදිරියේ රහතන් වහන්සේ නමක් ඉන්නව දැක්කොත් අපට මොනතරම් සතුටක් ඇති වෙනවද? අනේ අද මට දානයක් පූජා කරගන්න ලැබෙනවා කියලා. නමුත් මේ සිරතුමාගේ හිතේ පුදුමාකාර ලෝභී සිතිවිල්ලක්. එතුමා හිතනවා මම මේ වගේ අයගෙන් බේරිලා නිදහසේ කැවුම් වළඳන්න තමයි මේ උඩුමහන් තලයට ආවේ. ඒ වුණාට මේ භික්ෂුව අහසින් ඇවිල්ලා වාත පාන ద్వාරේ ඨිතෝ ජනේල ළඟ සීමැදුරු කවුළුව ළඟ බලාගෙන ඉන්නවා. සෝ ගහේ තබ්බ ගහනං අපස්සන්තෝ අග්ගිම්මි පක්හිත්ත ලෝන සක්හරාවිය දෝසේන තට තටායන්තෝ ඒවමාහ. බලන්න සිටතුමාට වෙච්ච දේ. කරගන්න දෙයක් නැතුව හරියට රත්තු තෙල් කටාරමකට ලුණු අහුරක් දැම්මොතින් පුපුර පුපුරා දුන් දමනව වගේ හිත ද්වේෂයෙන් පිරලා ගියා. සියෝලඟින් දහාඩිය මුගුරු පැන නැංගා. පැන නැගිලා ද්වේෂයෙන් යුක්ත සිතින් මේ සිරතුමා ප්‍රකාශ කරනවා, සමන ආකාශේ තත්වාපි කිං ලැබිස්සසි. ඔබ ශ්‍රමණය අහසේ හිටගෙන හිටියත් මගෙන් නම් කිසි දෙයක් ලැබෙන්නේ නැහැ. ආකාශේ අපදේ පදන් දස්සෙත්වා චංකමන්තෝපි නේව ලැබිස්සසි. අහසේ නිරාලම්බ අහසේ පියවර සටහනක් නොපෙන්වා සක්මන් කළත් මගෙන් නම් කිසිම දෙයක් ඔබට ලැබෙන්නේ නැහැ. ඒ වෙලාවේ මොග්ගල්ලාන රහතන් වහන්සේ මොකද කළේ කියලා ඔබ දන්නවද? තේරෝ තස්මින් ඒව තහානේ අපරාපරං චංකමි. ඒ වෙලාවේ සිටුතුමාට පේන්න අහස් කුසේ සක්මන් කරනවා. බලන්න මොනතරම්නම් ආශ්චර්යයක්ද. ඒ වෙලාවේ සිටුතුමා ප්‍රකාශ කරනවා, චංකමන්තෝ කින් ලැබෙස්සසේ. සක්මන් කළා කියලා ඔබට මොනවද ලැබෙන්නේ? මගෙන් නම් කිසි දෙයක් ලැබෙන්නේ නැහැ. ආකාශේ පල්ලංකේන නිසීදන්තෝපි න ලැබිස්සසීව. ඔබ අහසේ පරයන්කයක් බැඳගෙන වාඩි වෙලා හිටියත් මම නම් කිසි දෙයක් දෙන්නේ නැහැ. තේරෝ පල්ලංකං ආභුජිත්වා නිසීදි. රහතන් වහන්සේ පරයන්කයක් බැඳගෙන සිටුතුමා දෙස බලාගෙන ඉන්නවා. සිටුතුමා ප්‍රකාශ කරනවා, ආකාශේ නිසින්නෝ කින් ලැබිස්සසි. ඔහොම පරයන්කයක් බැඳගෙන හිටියත් මම නම් කිසි දෙයක් දෙන්නේ නැහැ. ආගන්තුවා වාතපානස උම්මාරේ හිතෝපින ලැබෙස්සසි. ඔබ මේ කවුළුව ළඟට ඇවිල්ලා හිටගත්තත් මම නම් කිසිම දෙයක් දෙන්නේ නැහැ. තෙරුන් වහන්සේ මොකද කළේ? උම්මාරේ හිතෝ සීමැදුරු කවුළුව ළඟටම ආවා. ළඟටම ඇවිල්ලා ඉන්න වෙලාවේ සිටතුමා ප්‍රකාශ කරනවා, උම්මාරේ හිතෝපි කිං ලැබෙස්සසි. ඔබ ඔය සීමැදුරු කවුළුව ළඟට වෙලා මා දෙස බලාගෙන හිටියත් කිසිම දෙයක් දෙන්නේ නැන්නේ. ධූමායන්තෝ පින ලැබිස්සසීව. ඔබේ ඔය ශරීරයෙන් දුම්පිට කරත් කිසිම දෙයක් දෙන්නේ නැහැ. ඒ වෙලාවේ රහතන් වහන්සේ අභිඥා පාදක චතුර්ථ ධානයට සමවැදලා මොකද කළේ? ඒ ශ්‍රී ශරීරයෙන් දුම් නැගෙන්නට සැලැස්සුවා. සිටු මාලිගාවම දුමින් පිරීලා ගිහිල්ලා. මේ සිටුතුමාගේ ඇස්වලට ඉදිකටු වලින් අණිනවා වගේ කඳුළු වෙන්න පටන් ගත්තා. සිටතුමා එතනින් එහාට වචනයක් කියන්නට පරිසම් වුණා. ඇයි ඒ? ගේහජ්ජායන භයේන මේ ගේ ගිනිගණී කියලා. ත්වං පජ්ජලන්තෝපි න ලැබිස්සසි. නුඹ නුඹේ ශරීරයෙන් ගිනිදැල් නිකුත් කළත් මුකුත් ලබා දෙන්නේ නෑ කියන වචනේ කිව්වේ නෑ. ඇයි එහෙම කිව්වේ නැත්තේ? සිටතුමා හිතනවා, බැරි වෙලාවත් මේ මහා ඍද්ධිමත් ශ්‍රමණයා ශරීරයෙන් ගිනිදැල් පිටකලෝතින් එහෙම මේ සිටුමාලිගා පිච්චෙන්න පුළුවන්. එහෙම හිතලා මොග්ගල්ලාන ස්වාමින් වහන්සේට කිසි දෙයක් කියාගන්නට බැරුව අවසානයේදී හිතනවා, අයන් සමනෝ සුට්ටු ලග්ගෝ. මේ ශ්‍රමණයන් වහන්සේ දැන් නම් යන්නෙම නැහැ. අලද්ධාන ගමිස්සති. කිසිසේත්ම යන්නේ නැතුව තමයි දැන් මෙතෙන්ට වෙලා බලාගෙන ඉන්නේ. ඒකමස්ස පූවන් දාපෙස්සාමි. එකම එක කැවුමක් මේ ශ්‍රමණයාට දෙන්නට ඕන කියලා හිතලා භාර්යාව සිටු දේවිය අමතලා ප්‍රකාශ කරනවා, භද්දේ ඒකං කුද්දක පූවම් පචිත්වා සමනස්ස දත්වා උයෝජේහි. සොඳුරිය, එකම කුඩා කැවුමක් පිසලා මේ ශ්‍රමණයාට දීලා ඉක්මනින් පිටත් කරන්න. මට ඉක්මනින් කැවුම් වළඳන්න ඕන. ඒ වෙලාවේ සිටු දේවිය
තෝකං ඒව පිට්ඨං කපල්ල පාතියම් පක්කිපි. සිටු දේවිය මොකද කරන්නේ? ඉතාම කුඩා කැවුමක් සකස් වන ආකාරයෙන් පිටි ටිකක් අරගෙන තෙලට දානවා. තෙලට දැම්මට පස්සේ හරිම පුදුමයි, මහා පූවෝ හුත්වා සකල පාතින් පූරෙත්වා උද්ධුමාතෝ හුත්වා ඨාසි. බලන්න රහතන් වහන්සේගේ ආශ්චර්යය, ඉතා කුඩා පිටි ටිකක් තමයි, පිටි බෝලයක් තමයි තෙලට දැම්මේ. මතු වුණා වූ කැවුම මුළු භාජනයෙන් එකයි, මුළු භාජනයෙන් එකක්ම කැවුමක් මතු වෙලා. ඒ වුණත් සිටුතුමාගේ සිත පැහැදුනේ නෑනේ. බලන්නකො, බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නොලැබිච්ච ජීවිතයක් මොන්නතරම් අන්ධකාරයෙන් අන්ධකාරයට යනවද. සිටුතුමා මේ දෙස බලලා ප්‍රකාශ කරනවා, බහුන් තයා පිට්ඨං ගහිතම් භවිස්සති. ඔබ පිටි විශාල ප්‍රමාණයක් ගෙන කැවුමක් උයන්නට ඇති, එනිසායි මේ සුවිශාල කැවුමක් හැදුනේ. එහි වෙලාවේ සිටුතුමා ප්‍රකාශ කරනවා, ඔබ ඉතා කුඩා පිටි ප්‍රමාණයක් අරගෙන කැවුමක් හදන්න. ඒ වෙලාවේ දේවීන් වහන්සේ ඉතාමත්ම පෙරගත්තාටත් වඩා ඉතා කුඩා වූ පිටි ප්‍රමාණයක් තාච්චයට දානවා. නැවත වතාවක් ඉතාමත්ම සුවිශාල කැවුමක් හැදෙනවා. මේ දෙස බලාගෙන ඉන්න සිටුතුමා, ඒ වෙලාවේදී සිටුතුමා අවසානයේ තමාම මොකද කරන්නේ? හැන්දී අගින් ඉතාමත්ම ස්වල්ප වූ පිටිගුලියක් අරගෙන තෙලට දානවා. දැම්මට පස්සෙ කලින් වගේම සුවිශාල කැවුමක් හැදෙනවා. අවසානයේදී සිටුතුමා තීරණය කරනවා, මේ තියෙන දෙයකින් මේ ශ්‍රමණයාට දීලා පිටමං කරන්නට ඕන. ඒවං යං යං පජති සෝසෝ මහන්ත මහන්තෝව හෝති. උයන උයන කැවුම සුවිශාල කැවුමක් බවට පත් වෙනවා. සිටුතුමා කවදාවත් මේ වගේ කැවුම් දැකලා නැහැ, දේවින් වහන්සේ දැකලත් නැහැ. ඒ වුණත් මේ දෙදෙනාටම හිතුනේ නැහනේ මේ තෙරුන් වහන්සේගේ ආශ්චර්යය කියලා. ලෝභ සිටිවිල්ලක මහත. එනිසා ඔබ මේ කාරණේ හොඳට සිහිපත් කරන්න. මේක පරම සත්‍යයක්. මෙහෙම මිනිස්සු ලෝකේ ඉන්නවා. වරක් මට මතක් වෙනම කොසල් මහා රජතුමා බුදුරජාණන් වහන්සේ වෙත ඇවිල්ලා සිරිපා පියුම් වන්දනා කරලා ප්‍රකාශ කරනවා, ස්වාමීනි මේ ලෝකයේ දෙස බලද්දී මට එක සත්‍යයක් වැටහෙනවා. කුමක්ද මහරජ? ස්වාමීනි මේ ලෝකේ උලාරී උලාරී භෝගී ලබිත්වා මේ ලෝකෙ මිනිස්සු විශාල ධනයන් ලබනවා. භවභෝග යසීසුරු ගේ දොර යාන වාහන ලබන මහා ධනවතුන් ලෝකෙ ඉන්නවා. හැබැයි මේ ධනවත් මිනිස්සු දන් දෙනවා කියන එක ඉතාම අඩුයි. හැම ධනවතෙක්ම දන් දෙන්නේ නැහැ. එනිසා දන් දෙන ධනවතුන් ලෝකෙ අඩුයි. පින්තස් කරන ධනවතුන් ලෝකෙ අඩුයි. ඔබ බලන්න මේ ලෝකයේ දැස මේක කොච්චර ඇත්තක්ද? දැන් අපේ රටේ ඉන්න ධනවත් පිරිසට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඇසිච්ච නිසා ඔවුන් දන් පැන් පූජා කරනවා. හැබැයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නැසෙන රටවල් වල ඉන්න මහා ධනවතුන් කවදාකවත් දන් පැන් පූජා කරන්න ඕන කියලා හිතන්නේ නැහෙනි. ඔවුන් හිතන්නේ පුළුවන් තරම් තව තවත් මගේ ධනය වැඩි කරගන්න ඕන කියලානේ. එනිසා එදා කොසල් රජතුමා බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කරනවා, ස්වාමීනි මගේ නුවණට වැටහෙන්නේ මේ කාරණේ සත්‍යයක් ලෙස ලෝකේ උලාර භවභෝග සම්පත් ලැබපු අය අඩුවෙන් තමයි දන් දෙන්නේ. ඒ කාරණේ ඇත්තක්මයි. එදා ඒ සිටුතුමා අවසානයේ තම සිටු දේවියට ප්‍රකාශ කරනවා, භද්දේ ඉමස්ස ඒකං පූහං දේහි. සොඳුරිය එකම කැවුමක් මේ ශ්‍රමණයාට පූජා කරන්න. එහෙම ප්‍රකාශ කළාට පස්සේ මේ දේවීන් වහන්සේ එක කැවුමක් ගන්නට ඕන කියලා කැවුම් භාජනයෙන් එක කැවුමක් ගන්නට උත්සාහවත් වෙනකොට මුළු කැවුම් ටික ඔක්කොම එකට ඇලිලා එකට බැඳිලා ඇය සිටුතුමාට ප්‍රකාශ කරනවා, ස්වාමීනි සම්මේ පූවා ඒකතෝ ලග්ගා විසුං කාතුං නසක්කෝමි. සිටුතුමනි හැම කැවුමක්ම එකකට එකක් ඇලිලානේ, වෙන් කරන්න බෑනේ. ඒ වෙලාවේ අහං කරිස්සාමි, ඔබට බැරි වුණාට මට පුළුවන් වෙන් කරන්න කියලා සිටුතුමා මේ කැවුම් භාජනය අතට අරගෙන එක කැවුමක් ගන්නට හදනවා. ඒ වුණාට වෙන් වන්නේ නැහැ. බලන්න රහතන් වහන්සේගේ ආශ්චර්යය, උභෝපි ජනා කෝටියං ගහෙත්වා කඩ්ඩන්තෝපි වියෝජේතුන් නාසක්හිංසෝ.
මේ දේවියත් සිටුතුමා දෙදෙන අවසානයේ මොකද කරන්නේ? දෙදෙනාම මේ කැවුම් අරගෙන දෙපැත්තට අදිනවා එක කැවුම් ගෙඩියක් වෙන් කරගන්න. අතස්ස පූවේහි සද්ධින් වායමන්තස්සේව ශරීරතෝ සේදා මුච්චින්සෝ. කොච්චර උත්සාහවත් වුණාද කියනවා නම් මේ දෙදෙනාගේ ශරීරයෙන් දහඩිය වැගිරෙන්න පටන් ගත්තා. ඒ තරමින් උත්සාහවත් වුණා එක කැවුමක් වෙන් කරගන්න. පිපාසා උපච්චිජ්ජි. තවදුරටත් උත්සාහවත් වෙනකොට දෙන්නටම හොඳටම වතුර තිබහක් ඇති වුණා. ඉන් අනතුරුව භාර්යාව අමතලා මේ සිටුතුමා ප්‍රකාශ කරනවා, භද්දේ නමේ පූවේහි අත්තෝ, මට මේ කැවුම් වලින් දැන් ඇති වැඩක් නැහැ, හොඳටම අමාරුයි. පත්‍යා සද්දින් ඒව ඉමස්ස දේහි. ඔය කැවුම් භාජනයම මෙන්න මේ ශ්‍රමණයාට දීලා ඉක්මනින් පිටත් කරන්න. එහෙම කිව්වට පස්සේ සිටු දේවිය මේ කැවුම් භාජනය අරගෙන තෙරුන් වහන්සේ ළඟට එළඹිලා ස්වාමින් වහන්සේට මේ කැවුම් පූජා කරන්නට සූදානම් වෙනවා. අන්නේ වෙලාවේ මොග්ගල්ලාන මහරහතන් වහන්සේ ඒ දෙදෙනාටම ශ්‍රී සද්ධර්මය දේශනා කළා. තින්නම් රතනානම් ගුණං කතෙහිසි, බුදුරුවනේ ගුණ දේශනා කළා, දම්රුවනේ ගුණ සමුදාය දේශනා කළා, සංඝරත්නය අනන්ත ගුණ ගැන දේශනා කළා. ඒ වගේම ඔවුන්ට කියලා දුන්නා අත්ථි දින්නම් දන් දීමේ විපාක තියෙනවා, අත්ථි යිට්ටං මහා පූජාවන් මහා දානවැට පැවැත්වීමේ ආනිසංස තියෙනවා, ඒ වගේම මවුට පියාට සැලකීමේ ආනිසංස ලැබෙනවා. මේ ජීවිතය තුළ ගුණධර්ම පුරුදු කළාට පස්සේ ඒ දේවල් වලින් පින් රැස් වෙනවා. මේ විදියට කර්මය, කර්ම ඵලය ගැන, ගුණය, ධර්මය ගැන, තෙරුවන්ගේ ගුණසාගරය ගැන වෙලාවේ හැටියට මොග්ගල්ලාන මහරහතන් වහන්සේ අහසේ ඉඳගෙනම මේ සිටු යුවලට දේශනා කළා. රහතන් වහන්සේගේ 이르දී අසමයිනේ, අසම සමයිනේ, හරියට පුන් හඳ මඩල අහස් කුසේ පෙන්වලා පොඩි දරුවෙකුට කියා දෙනවා වගේ, අන්න පුතා හඳ දෙස බලන්න කියලා. රහතන් වහන්සේ මේ සිටු යුවලට තථාගත ශ්‍රී සද්ධර්මයේ කරුණාවෙන් අනුකම්පාවෙන් දේශනා කොට වදාලා. පින්වතුනි, මේ විදිහට මිහිරි බුදුබණ ඇහෙනකොට සිටුතුමාගේ හිත උණුුණානේ, සිටු දේවියගේ හිත මෘදු වුණා. බලන්න සංසාරේ පින තියෙන්නට ඇති අවසාන මොහොතේ නමුත් බුදුබණට අවනත වෙන්න, බුදු සුවඳට අවනත වෙන්න, රහතන් වහන්සේලාට අවනත වෙන්න. ඒ බණපදය අහලා ඒ දෙදෙනාගේම සිත් සැනහී ගියා. අනේ ස්වාමීනි, සිටු මහලට වඩින්න, උඩු මහලට වඩින්න, මේ ආසනේ වාඩි වෙන්න, ආසනේ වාඩි වෙලා මේ කැවුම් අපගේ අනුකම්පාවෙන් වළඳන්න, එහෙම ආරාධනා කළා. ඒ වෙලාවේ මොග්ගල්ලාන මහ රහතන් වහන්සේ මුව මඬලින් වදාරනවා, මහා සිටුතුමනි, ඔබ පූජා කරන ඔය කැවුම් අද වළඳනවා කියලා ඒ භාග්‍යවතුන් වහන්සේ 500ක් රහතන් වහන්සේලා සමග දේවරම් විහාරේ බලාගෙන වැඩ ඉන්නවා. ඔබ දෙදෙනා බුදුරජාණන් වහන්සේ වෙත ගමන් කරලා දානි පූජා කරන්න කැමති නම් මට පුළුවන් ඔබ දෙදෙනාම බුදුරජාණන් වහන්සේ වෙත පමුණුවන්න. ඒ වෙලාවේම රහතන් වහන්සේ නැවතත් වදාරනවා, මේ සිටු දේවිය ලවා දානයට උවමනා කරන කැවුම්, ඒ වගේම මී පැණි, ගිතෙල්, කිරි ආදී දේවල් ගන්නට සලස්වන්න. පියාමු බුදුරජාණන් වහන්සේ ළඟට. ඒ වෙලාවේ සිටුතුමා අහනවා, ස්වාමීනි, මේ කාලේ බුදුරජාණන් වහන්සේ කොහෙද වැඩ ඉන්නේ? බලන්න පින්වතුනි, බුදුරජාණන් වහන්සේ පහළ වුණා කියන ආරංචිය මේ සිටුතුමාට ඇවිල්ලයි තිබුණේ. ඒ වුණත් හිතිලා තිබුණේ නෑනේ භාග්‍යවතුන් වහන්සේ සොයාගෙන යන්නට ඕන කියලා. ඒ වෙලාවේ රහතන් වහන්සේ ප්‍රකාශ කරනවා, මහා සිටුතුමනි, මෙතන ඉඳන් යොදුන් 45ක් ගමන් කළාට පස්සේ දේවරම් විහාරය තියෙනවා. අන්නේ දේවරම් වනාරණේ තමයි බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ. ස්වාමීනි, දානි වෙලාව පරක්කු වෙන්න කලින් එච්චර දුරක් කොහමද අපි යන්නේ? යොදුන් 45ක් යන්න ස්වාමීනි දින ගණනක් ගත වෙනවා. ඒ වෙලාවේ රහතන් වහන්සේ වදාරනවා, ඔබ දෙදෙනා කැමති නම් මම මගේ 이르දි බලයෙන් නුඹ දෙදෙනාම දේවරම් විහාරයට පමුණුවන්නම්. නුඹලාගේ මේ ප්‍රාසාදයේ, මේ මාලිගාවේ තරප්පු පෙළ, පඩි පෙළේ අග කොටස නුඹලාගේ දෙපා මුලම පිහිටනවා. නුඹලාගේ ප්‍රාසාදයේ, මාලිගාවේ තරප්පු පෙළේ
අවසාන කෙළවර ජේතවන ద్వාර කොට්ටකේ භවිස්සති. දේවරම් විහාරයේ දොර කොටුව ළඟමම පීටවන්නම්. උපරි පාසාදා හෙට්ටා පාසාදං ඕතරණ කාල මත්තේ නේව ජේතවනන්නේස්සාමි. උඩු මහන් තලයේ ඉඳන් යටි මහල් තලයට ගමන් කරන්නට යම් පොඩි වෙලාවක් ගත වෙනවද ඊටත් කලින් මට පුළුවන් නුඹ දෙදෙනාම දේවරම් විහාරයට පමුණුවන්න සාදු සාදු බන්තේ අනේ ස්වාමීනි හොඳයි කියලා දෙදෙනාම එකඟ වුණා පින්වතුනි බලන්න රහතන් වහන්සේගේ අසිරිමත් ඉරිදී ඒ වගේම මේ සිටු යුවල සංසාරේ මොනතරම් පිනක් කරන්න ඇතිද රහතන් වහන්සේ කෙනෙකුගේ මහා ඉරිදීෙන් බුදුරජාණන් වහන්සේ වෙත පමුණුවන්නට ගමන් කරන්නට මොග්ගල්ලාන රහතන් වහන්සේ කුමක්ද මේ දේශනා කරන්නේ තරප්පු පෙළේ පටන් ගන්නා තැන එහෙම නැත්නම් උඩ කෙළවර මේ දෙදෙනාගේ පතුල් ලැබියස යට කෙළවර දේවරම් විහාරයේ පිහිටුවනවා පතරප්පු පෙළෙන් බැහැගෙන බැහැගෙන ගියාට පස්සේ කොහෙටද ඇතුල් වෙන්නේ දේවරම් විහාරයට බලන්න මේ බුදු සසුන මොන තරම් අසිරිමත්ද මෙහෙම රහතන් වහන්සේලා මේ ලෝකෙට මොන තරම් ආශිර්වාදයක්ද ඒ සිටු දේවියත් සිටුතුමාගෙත් සංසාරේ පින පෑදුනා ඔවුන්ගේ දෑසට කඳුළු වෙන්නට ඇති අනේ මම මෙච්චර කාලයක් ලෝභයෙන් ඉඳලා මේ මොග්ගල්ලාන රහතන් වහන්සේ අපට පිහිට වුණා නේදෝ කියලා අනතුරුව රහතන් වහන්සේ විදියටම අදිෂ්ඨාන කළා තරප්පු පෙළේ පඩි පෙළේ පාමුල තියෙන්නේ දේවරම් විහාරයට ඇතුල් වන දොරකොටුව ළඟ රහතන් වහන්සේ මොහොතකින් දේවරම් විහාරයෙන් මතුණා සිටු දේවියයි සිටුතුමායි දානි පූජා කරන උමනා කරන කැවුම් ආදී සීළු දේවල් අරගෙන තරප්පු පෙළෙන් පහළට බැහැගෙන බැහැගෙන ගිහිල්ලා අවසානයේ දේවරම් විහාරයේ දොරකොටුවට තම පතුල් තබන්නට තරම් වාසනාවන්ත වුණා පඩි පෙළෙන් බැහැපු ගමන් දේවරම් විහාරය ඈතින් වැඩ ඉන්නවා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මහා රහතන් වහන්සේලා හරිම උපසාන්තය දේවරම් වනාරණ ඔවුන්ට එදා මොන තරම් සතුටක් දැනෙන්නට ඇතිද බුදුරජාණන් වහන්සේ වෙත ඔවුන් ගමන් කරලා භාග්‍යවතුන් වහන්සේගේ සිරිපතුල් වන්දනා කළා සිරිපතුල් වන්දනා කළාට පස්සේ බුදුරජාණන් වහන්සේ ඇතුළු මහා රහතන් වහන්සේලා සිටුතුමාගේ සිටු දේවියගේ දානි වළඳන්නට සූදානම් වෙලා අවසානයේදී මහා සිටුතුමා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට දනින් වැටිලා කැවුම් පූජා කරනවා භාග්‍යවතුන් වහන්සේ ඇතිපමණ කැවුම් පිළි අරගෙන ඉන්න අනතුරුව රහතන් වහන්සේලාට කැවුම් පෝජා කළා රහතන් වහන්සේලා සියු දෙනාම 500ක් පමණ රහතන් වහන්සේලා කැවුම් පිළිගත්තා කොච්චර පූජා කළත් කැවුම් හිස්වන්නේ නැහැ නැවත නැවත පූජා කළා මේ දෙදෙනාට හරිම පුදුමයි ඔවුන් දෙදෙනාත් අවසානයේ දානි පූජා කරලා ඉවර වෙලා බඩ පිරෙනකම්ම කැවුම් වැළඳුවා ඒ භාජනවල කැවුම් අවසන් වෙන්නේ නැයි අනතුරුව භාග්‍යවතුන් වහන්සේගෙන් අහනම ස්වාමීනි කැවුම් ඉවරවන්නේ නැනේ බන්තේ පූවා පරික්ඛයන් නැ ගච්ඡන්තේ අහෝ ස්වාමීනි කැවුම් අවසන් වෙන්නේ නැ කුමක්ද කරන්නට ඕන ඒ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ වදාරනවා මහා සිටුතුමනි නුඹ දෙදෙනා අනුභව කරලා නම් ඉන්නේ මේ දේවරම් විහාරයේට ඇවිල්ලා ඉන්න බුදුරජාණන් වහන්සේගේ පිහිට බලාපොරොත්තුෙන් ඇවිල්ලා ඉන්න මිනිස්සු ඉන්නම අන්නේ මිනිසුන්ටත් පූජා කරන්න කැවුම් මේ විදිහට මුළු දේවරම් විහාරයට සිළු දෙනාටම පූජා කළා අවසානයේදී ඉඳුල් අනුභව කරන්නට ඇවිල්ලා ඉන්න සිළු දෙනාටත් පූජා කළා කැවුම් අවසන් වන්නේ නැහැ භාග්‍යවතුන් වහන්සේගේ බුදු අසිරිය සංඝරත්නිය අසිරිය ධර්මයේ අසිරිය මේ සිටු යුවලට මොනතරම්නම් හදවතට දැනෙන්නට ඇතිද අවසානයේදී භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ දෙදෙනාටම ශ්‍රී සද්ධර්මයේ දේශනා කළා ශ්‍රී සද්ධර්මයේ දේශනා කරලා අවසන් වෙනකොට සිටුතුමාත් සිටු දේවියත් දහසක් නයින් ප්‍රතිමණ්ඩිත සෝවාන් ඵලයේ පිහිටියා සෝවාන් ඵලයේ පිහිටලා බුදු සිරිපා පියුම් වන්දනා කරලා තමන්ගේ සිටු මාලිගාවට ගමන් කිරීමේ බලාපොරොත්තුවෙන් දේවරම් විහාරයේ දොරකොටුව ළඟට ගිහිල්ලා නැවතත් තරප්පු පෙළෙන් උඩට නැග්ගා නගිනකොටම රජගහ නුවර තියෙන ඒ සිටු මාලිගාවේ මේ දෙදෙනාම
තැන්පත් වුණා. බලන්න පුදුමයි රහතන් වහන්සේගේ අසිරිය ආශ්චර්යමත්. එතැන් පටන්නේ සිටුතුමා 80 කෝටියක ධනය බුද්ධ ශාසනයට පූජා කළා. විහාරාරාම ඉදි කෙරෙව්වා. දන්පැන් පූජා කළා. මේ ප්‍රවෘත්තිය පැතිරිලා ගියා මහා සංඝරත්නය අතර. ස්වාමින් වහන්සේලා සාකච්ඡා කරනවා පස්සත ආවුසෝ මහා මොග්ගල්ලාන තේරසානුභාවං. බලන්න මේ මහා මොග්ගල්ලාන රහතන් වහන්සේගේ ආනුභාවය ශ්‍රද්ධාව නැති කරන්නෙත් නැතිව මේ සිරතුමාගේ හිතේ ශ්‍රද්ධාව මතු කරලා මොහොතකින් දමනය කරලා ඔවුන් දෙදෙනා සැවැත් නුවරට පමුණුවලා බුදුරජාණන් වහන්සේ ඇතුළු රහතන් වහන්සේලාට දන්පැන් පූජා කරන්න සලසවලා ඔවුන් දෙදෙනා සෝවාන් ඵලයේ පිහිටුවන්නට සැලැස්සුවානේ. අහෝ මහානුභාවෝ තේරෝ, මේ තෙරුන් වහන්සේ මොනතරම් මහානුභාව සම්පන්න කෙනෙක්දෝ කියලා මොග්ගල්ලාන රහතන් වහන්සේගේ ගුණ සාකච්ඡා කරමින් ඉන්න වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ ඒ ස්වාමීන් වහන්සේලා වෙත වැඩම කරලා අහනවා, අසා වදාරනවා, නුඹලා කෙබඳු කතාවකින්ද මේ වෙලාවේ පසුුණේ? ස්වාමීනි, මොග්ගල්ලාන නම් වූ ඉර්ධිමත් උතුමන් වහන්සේගේ ගුණයි සාකච්ඡා කළේ. ස්වාමීනි, හරි පුදුමයි මොග්ගල්ලානයන් වහන්සේගේ ගුණ. ඒ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ වදාරනවා, මහණෙනි, මේ මොග්ගල්ලාන කියන්නේ මගේ මේ බුද්ධ ශාසනය තුළ හරියට බබලන වස්තුවක් වගේ. මේ මොග්ගල්ලාන පිණ්ඩපාතේ වඩිනකොට, මේ මොග්ගල්ලාන යම් තැනකට ගමන් කරනකොට ඒ සියලු දෙනාම පහදිනවා. මේ මොග්ගල්ලාන හරියට මේ පිණ්ඩපාතේ වඩින්නේ, ගමින් ගමට පිණ්ඩපාතේ වඩින්නේ හරියට මලට බමරෙක් කෙනා වගේ. මල් යායකට, මල් විමානයකට, මල් වත්තකට පිපිච්ච මල් වලින් රොන් ගන්න බමරු වෙනවා. බමරු ඇවිල්ලා මල් රොන් අරගන්නේදී කිසිම මල් පෙත්තකට, මල් රේණුවකට හානි කරන්නේ නැහැ. මලේ සුවඳ නැති කරන්නෙත් නැහැ. මලේ සුවඳ නැති නොකර, මල් පෙති වලට, රේණු වලට හානි නොකර මල් පැණි අරගෙන ඔවුන් ගමන් කරනවා වගේ මගේ මේ ශාසනේ පැවිදි වෙලා ඉන්න මොග්ගල්ලාන ඇතුළු මේ ආර්ය වූ රහතන් වහන්සේලා, මේ ආර්යයෝ පිඳු පිණිස ගමට වැඩම කරනවා, පිණ්ඩපාත ලබා ගන්නවා, මිනිසුන්ට අප්‍රමාණ පින්කෙතක් වෙනවා. මේ විදිහට බුද්ධ ශාසනයේ අසිරිය, බුද්ධ ශාසනයේ සැනසුම ලෝ සතුන්ට බෙදලා දෙනවා කියලා දේශනා කරලා ඒ ස්වාමින් වහන්සේලාට ඇසෙනසේ අෂ්ඨාංග සමන්නාගත බ්‍රහ්මස්වර මිහිරෙන් දේශනා කරනවා. යථාපි භමරෝ පුප්පං වන්න ගන්ධං අහෙඨයං පලේති රස මාදාය ඒවං ගාමේ මුනිචරේ. හරියට බමරෙක් මල් විමනකට වැදිලා මල් රොන් ගෙන යද්දී මල් පෙති මල් රොන් තලන්නේ නැත්තේ යම්සේද? අන්නේ වගේ මගේ ශ්‍රාවකයෝ මිනිස්සු අතරට, ජනයා අතරට ගමන් කරලා ඔවුන් ලබා දෙන පිණ්ඩපාතේ ලබාගෙන නැවතත් පෙරලා වනාරණට ඇවිල්ලා බණ භාවනා කටයුතු සිද්ධ කරලා ගුණ ධර්ම පුරාගෙන කෙලෙසුන්ගෙන් නිදහස් වෙලා සංසාරෙන් සමුගන්නවා කියලා මේ ගාථා ධර්මයේ දේශනා කළා. අහගෙන හිටපු සීලු ස්වාමින් වහන්සේලා වගේම බොහෝ දෙනෙක් සෝවාන් ආදී මග්ගඵල නිවණින් සැනසුණා. පින්වතුනි, මම මේ ධර්ම කතාව ඔබට ප්‍රකාශ කළේ ඔබ බුදුරජාණන් වහන්සේ සරණ ගිය කෙනෙක්නේ. ඔබට කවදාකවත් වරදින්නේ නැහැ. ඔබ මේ ගුණ ධර්ම ටික දියුණු කරන්න, නොකරපු පින් සිද්ධ කරන්නට උත්සාහවත් වෙන්න, උදේ හවායේ භාග්‍යවතුන් වහන්සේගේ ගුණ සිහි කරන්න සැබවින්ම ජීවිතේ වාසනාවන්ත වේවි. මම ඔබ සියලු දෙනාටම මේ වෙලාවේ ආශිර්වාද කරනවා. මේ ඇසූ බණපදය සිතින් සිතට අමාවක් වේවා. ගුණ ධර්මවලින් හැම හදවතක්ම සුවඳවත් වේවා. බුදු ගුණ, දම් ගුණ, සංඝ ගුණ උදේ හවා වැටහේවා. සියලු දෙනා දුක් විපත් වලින් අත මිදේවා කියලා මම ආශිර්වාද කරනවා. අදට නියමිත ලක්හඬ ධර්ම දේශනාව මෙතෙකින් සමාප්ත කරනවා. ලබන සෙනසුරාදාත් උදෑසන 8ට මෙවන් වූම මිහිරි බණපදයක් ශ්‍රවණය කරන්නට ඔබ සියලු දෙනාට වාසනාව ලැබේවායි මම ආශිර්වාද කරනවා. අද උදෑසන ධර්ම දේශනාවෙන් රැස් කළ සියලු පින් සියලු ඥාතීහු සියලු දෙවියෝ අනුමෝදම් වෙත්වා කියලා අපි අනුමෝදන් කරමු.
ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං චිරං රක්ඛන්තු සම්බුද්ධ දේශනං චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාවකං චිරං රක්ඛන්තු ත්වං සදාති ධර්ම ශ්‍රවණයෙන් ජනිත වූ අනන්ත කුසලානුභාවයෙන් දෙවියන්ගේ පිහිටෙන් උපකාරයෙන් ඔබ සියලු දෙනාම නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා මෙලොව ජයගෙන පරලොව ජයගෙන සසර ජයගෙන ශාන්තමා නිවනින් සැනසෙත්වා කියලා මම ආශිර්වාද කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වණ්ණන්ති ආයුවන්නෝ සුඛං බලං ආයු ආරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතු ඉච්ඡිතං පත්ථිතං තුයිහං කිප්පමේව සමිජ්ජතු සම්මේ පූරෙන්තු චිත්ත සංකප්පා චන්දෝපන්න රසීයතාති. තෙරුවන් මහන්සලගේ සූවිසි අනන්ත මහා ගුණ බලයෙන් සියලු දෙනාම සුවපත් වේවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. තුන් ලෝකාග්‍ර වූ අනවදීර වූ අංගීරස වූ නිකලල් වූ මහා කාරුණික වූ භාග්‍යවතුන් වහන්සේගේ අපරිමිත වූ බුදු ගුණ සිසිලෙන් සියලු ලෝසතුන් සුවපත් වේවා. අද දීශකයන්න් වහන්සේ ත්‍රිපිටකාචාර්ය රාජකීය පණ්ඩිත අතිපූජනීය බලංගොඩ රාතු ස්වාමීන් වහන්සේ උන්වහන්සේටත් නිදුක් නිරෝගී චිරජීවනයේ උදා වේවායි සාදු සිතින් ප්‍රාර්ථනා කරමු. අචින්ත්‍ය වූ ලෝතුරු බුදුගුණ මෙනෙහි කර බුද්ධාලම්බන ප්‍රීතියෙන් තුන්සිත පහදවා නිවන් මඟ පිළිවෙත් පුරන්නට පින්වත් ඔබ සැමටත් මෙම ධර්මානුශාසනාව හේතු වාසනා වේවා. පහන් සිතින් දහම් ඇසූ ඔබ සැමට තෙරුවන් සරණයි.